අයිබෝන් මගේ යාළුවෝ හැමෝට සාදරයෙන් පිළිගන්නවා සක්සිත් පාත්‍රයේ YouTube channel එකට. ඉතින් වෙනදා වගේ මාතත් අලුත් වීඩියෝ එකක් ඕගොල්ලන්ට අරන් වෙත් තියෙනවා. ඉතින් මේ channel එක හරහා අන්තර්ජාලය හරහා මුදල් ලිපීම පිළිබඳව අපි වීඩියෝ රාශියක් ගෙනල්ලා තියෙනවා. ඉතින් තාම සක්සිත් පාත්‍රයේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් channel එක subscribe කරලා bell එක දාලා තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා කමෙන්ට් එකක් දාන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අපි යමු අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මම අද ඔයගොල්ලන්ට usdt earn කරන්න පුළුවන් site එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් පල්ලා comment section එකේ link එක ඇති ඒක click කරලා එන්න යාළුවනේ site එකට. ඉතින් යාළුවනේ මේකේ usdt TRC BEP20 usdt තමයි earn කරන්න පුළුවන් යාළුවනේ. TRC20 නෙමෙයි BEP20. ඉතින් ඊට අමතරව TRX pair එකට ඩොලර් ගන්න පුළුවන් යාළුවනේ. YouTube videos ටිකක් බලන්න තියෙන අපිට. ඉතින් ඒ හැම විස්තරයක් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. site එක හොඳ site එකක් යාළුවනේ. හොඳ මේ quality site එකක්. සුපිරි site එකක්. ads and play වෙන ගොඩාක් අඩුයි. මේ site එකේ මේ පහළට පාදේ යද්දි තියෙන විස්තර තියෙන යාළුවනේ. ඒගොල්ලෝ Telegram එක. ඉතින් ඒගොල්ලෝ referral system එක යන විදිය හැම දෙයක්ම site එකේ interface එකේ දාලා දිනවා යාළුවනේ. ඉතින් මේ පහළ තියෙන ඔයා start earning කියන එක click කරලා යන්න ඕනේ යාළුවනේ. ගියාට පස්සේ sign up form එහෙම ආවොත් එහෙම ඒ ටික ඔයගොල්ලෝ fill කරන්න email address දෙන්න තියෙන තැන් වලට password දෙන්න තියෙන තැන් වලට අයම human captcha දෙන්න තියෙන තැන් වලට ඒ දේවල් දීලා ඔයගොල්ලෝ sign up වෙන්න. මොකද මම මේක දැනට sign up වෙලා තියෙන හින්දා මම මේක click කරගාම කෙලින්ම මගේ mail එක තෝරන්න තියෙන්නේ. email දෙකක් මම දැනට phone එකේ save කරන් තියෙනවා. ඒ දෙකෙන් මම මේකට දීලා තියෙන email එක select කරපු ගාම මට මේ කෙලින්ම මම site එකට යන්න යාළුවනේ. sign up form එකක් මේකෙන් පෙන්නන්නේ නැහැ. මේක start earning click කරපු ගාම මේ වගේ මගේ email එක මේක තියෙන්නේ email දෙකක් තියෙන්නේ. මම එක එකක් click කරපුවම මම කෙලින්ම sign එකට site එකට යනවා. ඉතින් මම site එකට ආවා යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ ඒ වගේ ඔයගොල්ලෝ sign up ඒ ටික පුරවලා ඔයගොල්ලෝ site එකට sign up වෙන්න. ඊට පස්සේ මේ වගේ තමයි යාළුවනේ site එක තියෙන්නේ. ඊට පස්සේ මේ හරියෙන් ඉස්සරහින් පොඩි කොටසක් මේ වගේ කොටසක් තියෙයි යාළුවනේ. ඔයගොල්ලෝ දීපු email එක confirm කරගන්න කියලා. ඉතින් යාළුවනේ මම ඒකත් පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මම යනවා මගේ Gmail එකට. මේ තියෙන worker cache කියලා ඒකට ගියාපුවම යාළුවනේ ඔයගොල්ලන්ට මේ වගේ mail එකක් ඇවිල්ලා තියෙනවා. අනිවාර්යයෙන්ම confirm කරගන්න කියලා. ඉතින් email එක confirm කරගන්න කියලා. ඊට මේ verify email එක click කරපු ගමන් ඔයගොල්ලෝ කෙරීම site එකට ගෙන ආවි. ඉතින් මම යනවා මගේ site එකට. ඉතින් මේක තමයි යාළුවනේ site එක. මම දැනට මේකෙන් videos බලලා මේ ඩොලර්ස් මෙච්චර ප්‍රමාණයක් උපයාගෙන තියෙනවා යාළුවනේ. ඉතින් දැනට මම එකයි මේක view කරලා තියෙන්නේ YouTube videos. ඉතින් කොහොමද අපි videos බලන්නේ කියලා යාළුවනේ කීයක් හරි හොයාගන්න පුළුවන් නම් සෑහෙන්න වටිනවා. ඉතින් අපි බලමු යාළුවනේ මේකේ මුලින්ම earning වලට යමු. මේ videos කියන එකට යන් ඉස්සෙල්ලාම මේ පල්ලෙහා තියෙන videos කියලා එකට යමු. ඉතින් යාළුවනේ මේ විදිහට තියෙන අපිට videos බලන්න available 200ක් තියෙනවා. available today 1000ක් තියෙනවා යාළුවනේ අපිට බලන්න. ඉතින් දැනට 200ක් දීලා තියෙනවා. totally දවසට 1000ක් තියෙනවා. ඉතින් මේ daily bonus එවට යන්න ඕනේ යාළුවනේ. මේ ගණන් අපි උපය ගත්තට පස්සේ තමයි යාළුවනේ. ඉතින් 300ක් බැලුවාම 500ක් බැලුවා 600 700 900 බැලුවාම මේ ඩොලර් ගණන් අපේ balance වලට add කරගන්න පුළුවන්. ඒවා watch කරගෙන කියන අපි බලන විදිහට තමයි add වෙන්නේ. 300ක් බැලුවොත් ඩොලර් මෙච්චර ගාණක් 500කට මෙච්චර ගාණක් ඒ වගේ අපිට bonus එකක් ගන්න පුළුවන්. ඉතින් මේක දැනට අඳුර වෙලා තියෙන වලට පේනවා. ඊට පස්සේ get a daily bonus කියන එක අපිට click කරලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම ඔයාලට පේනනම් කොහොමද මේක බලන්නේ කියලා. මම watch videos කියන click කරනවා. ඊට පස්සේ යාළුවනේ මේ වගේ තප්පර 10ක් තියෙනවා යාළුවනේ. මේ skip කරන්න පුළුවන් ඕන නම් අපිට දැන් මෙතන watch බලන්න තියෙන මේක මම අර YouTube කියන ඒ මාක් එක click කරා. ඔයාලට පේනවා. දැන් මේ තප්පර 10 යනකම් අපි බලන්න ඕනේ. මෙතන skip කරන්නත් පුළුවන් අපිට මේ වීඩියෝ එක බලන්න නැතුව. දැන් මේ වීඩියෝ එක තප්පර 10ක් අපි බලන්නයි ඕනේ. හරි යාළුවනේ. ඉතින් මම earn කරගත්තා USDT මෙච්චර ප්‍රමාණයක් මේක බලලා ඔයාලට පේනවා බෆර් වෙනවා.
ඉතින් යාළුවනේ මම ආපහු සයිට් එකට ආවා කම්ප්ලීට් කියලා වැටිලා මේ පේනව නේද ඒ ගාන ඉස්සර 22ක් තිබ්බේ දැන් 44ක් වුණා යාළුවනේ දශම ගාන ඊට පස්සේ යාළුවනේ මේ ඒ ඇඩ් එක අරහිට කියලා කම්ප්ලීට් කියලා වැටිලා ආපහු මේ වොච් කියන වීඩියෝ කියලා වැටිලා ආපහු අපිට ආයෙ ඒගොල්ලෝ අප්ඩේට් කරලා දෙනවා එක වීඩියෝ එකක් ඕලන්ට පේනවා available 200 තිබ්බ එකේ available 1000 තිබ්බ එකේ එක එක අඩු වුණා 200යි 1000න් අඩු වෙලා 199යි 999යි එහෙම ආවා ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ earning කරගන්න පුළුවන් මේ සයිට් එකෙන් ඉතින් යාළුවනේ අපි බලමු ඊට පස්සේ මේ referrals වලට ගිහිල්ලා යාළුවෝ referral income එක අපි එක level 1 2 3 විදිහට අපිට දෙන්නේ. ඔයාලන්ට පේනවා මේ අපිට දැන් ඇඩ් වෙලා නැහැ තාම මට ඇඩ් වෙලා නැහැ. ඉතින් මේගොල්ලොන්ගෙන් referral level 1 එකෙන් කියන්නේ ඇඩ් වෙන විදිහට තමයි මෙහෙම තියෙන්නේ. මෙයාගෙන් මේ මගේ referral link එකෙන් ගිහලා මෙයා ඇඩ් වුණොත් මෙතන වැටෙනවා ගාන. මෙයාගේ link එකෙන් ගිහලා මෙයා ඇඩ් වුණොත් මෙතන ගාන වැටෙනවා ගාන. අන් එහෙම ගණන් වැටෙනවා. ඒ වගේ තමයි තියෙන්නේ යාළුවනේ මේක කොපි කරගෙන මේ තියෙන link එක කොපි කරගෙන ඔයගොල්ලෝ social medias වලට පොඩි post එකක් මොනවාරි හදලා මේ link එක share කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඒගොල්ලෝ මේ videos බලන්න ගත්තොත් ඒගොල්ලෝ earn කරගන්න ගණන් වලින් අපිට add වෙනවා මේ විදිහට. ඉතින් level 1 එකෙන් 112ක් level 2 එකෙන් 103ක් level 3 එකෙන් 101 ගානේ add වෙනවා. ඉතින් යාළුවනේ මෙයාගෙන් 101ක් ලැබෙනවා මට මෙයාගෙන් 103ක් ලැබෙනවා මෙයාගෙන් 112ක් ලැබෙනවා. අන් ඒ වගේ අපිට ලැබෙනවා යාළුවනේ. ඉතින් ඉන්කම් ඇනලයිස් එක මෙතන වැටෙනවා යාළුවනේ ඉන්කම් එක ආවම මේ විස්තර ටිකේ පල්ලෙහාම වැටෙනවා යාළුවනේ. ඉතින් list of referrals වලට ගියාම referral අපිට ඇඩ් වෙලා තියෙන ගණන් ටික මෙතන පල්ලෙහාට වැටෙනවා. ඕලන්ට පේනවා. මේ මෙතන referral තමයි ඇඩ් වෙලා තියෙන මේක ඒ විස්තර ටික මෙතන වැටෙනවා. ඉතින් යාළුවනේ අපි යමු ඊළඟට මේක බලමු. මම මේ මගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරලා මම යනවා my profile වලට. යාළුවනේ මෙතන මගේ ප්‍රොෆයිල් එකේ විස්තර ටික තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් මේ මගේ ID එක, referral ID එක, referrals ලා ඉන්න ගණන් ටික level 1 වලට ඒ විස්තර ටික තියෙන්නේ. ඉතින් මම ආපහු ඒක ක්ලික් කරලා යනවා යාළුවනේ account settings වලට. ඉතින් account settings වල තියෙන්නේ යාළුවනේ මේ මගේ ID එක මේකට මට අදාළ site එකේ ID එක, මේ referral ID එක. ඉතින් මගේ නම, මේ email එක confirm කරගත්තාම මෙතන හරිය වැටෙනවා යාළුවනේ. අපි ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නනවා මම register වෙච්ච විස්තර ටික ඒවා තියෙනවා. ඉතින් changes මොනවා හරි තියෙනවා නම් කරගෙන මෙතන save changes දෙන්න පුළුවන් යාළුවනේ. ඉතින් payout settings වලට ගියොත් pair එකේ මේ ID එක දෙන්න ඕනේ යාළුවනේ. P1 කියලා මේ ID එකක් තියෙනවා. adv cash එකෙත් මේ ID එකක් තියෙනවා දෙන්න ඕනේ. Tron එකට දෙන්න ඕනේ යාළුවනේ. Tron address එකක් දෙන්න කැමති. ඔයාලා Tron address එකක් Dogecoin එකට address එකක් දෙන්න පුළුවන්. USDT BB20 Binance හෝ Trust Wallet එකේ ඔයගලන්ට මෙතනට දෙන්න පුළුවන් යාළුවනේ. ඊට අදාළ මේ ඇඩ්‍රස් එක දීලා අනිවාර්යයෙන් මෙතන සේව් කරගන්න. එතකොට තමයි අපිට වීඩියෝ එක ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම යනවා payout settings වලට. අපි දැන් payout settings වල තමයි ඉන්නේ යාළුවනේ. ඉතින් account settings ඉස්සෙල්ලත් බැලුවා. මේ security වලට ගිහලා ඔයාලා security ඒවා password මොනවා හරි වෙනස් කර ගන්නවා නම් කරන්න පුළුවන්. මෙතන log out වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ settings ටික වෙනස් කරගන්න. ඉතින් යාළුවනේ මම ආවා payouts වලට මේ ක්ලික් කරලා මම දැන් payouts වල ඉන්නේ. මෙතන history තියෙන යාළුවනේ withdraw ගත්ත. ඉතින් මම withdraw කියන එකට දැන් මේ ක්ලික් කරලා ඇවිල්ලා තියෙන්නේ. කෙලින්ම මේක ක්ලික් කරපු ගමන් ඔයගොල්ලෝ withdraw එකට මෙතනට එන්නේ. ඉතින් pair එකට කැමති එකකට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මම දැන් select කරන්නම්. මෙතන USDT BB20 කියන එක මම USDT cover කරන්න ගොඩක් දුරට. ඉතින් මම එතනට දීලා නැති හින්දා මම තාම address එක දීලා නැති හින්දා දෙක දෙන්න කියනවා යාළුවනේ. ඉතින් මේක මිනිමම් විඩ්‍රෝ එක මම ඔයාලට පෙන්නන්නම්. මෙතන ඒ අදාළ මිනිමම් විඩ්‍රෝ එක මෙතනට ආවට පස්සේ I am not a robot captcha එක දීලා මෙතන මිනිමම් විඩ්‍රෝ එක 5යි තියෙන්නේ USDT BB20 වලට I am not a robot captcha එක දීලා ඔයගොල්ලන්ට රික්වෙස්ට් කරන්න පුළුවන් payout එක ඔයගොල්ලන්ගේ BB20 වලට ඇඩ්‍රස් එකට. ඉතින් ඒ අදාළ විස්තර ටික ඒ කන්ඩිෂන්ස් ටිකක් තියෙනවා පල්ලා යාළුවනේ. කොහොමද ෆීස් මේ වෙන්නේ හැමදේම විස්තර මෙතන තියෙන යාළුවනේ. ඉතින් 20ක් තමයි යාළුවනේ ගන්නෙ. සිස්ටම් ෆී එක 4ක් කියලා තියෙනවා. ලිමිට් ඩේලි එක 20යි ගන්න පුළුවන් දවසට. ඉතින් ඒ විදිහට ඔයගලන්ට විඩ්‍රෝ එක ඒ විදිහට ගන්න පුළුවන්. මෙතන මිනිමම් විඩ්‍රෝ පහවට පස්සේ USDT වලට ඇඩ්‍රස් එක මම ඉස්සරහ දීපු payout settings වලට දීලා එතන දුන්නාට පස්සේ ඔයගලන්ට මෙතනට මිනිමම් විඩ්‍රෝ එක ඩොලර් 5වට පස්සේ I'm not a robot captcha දීලා request payout දෙන්න. ඉතින් යාළුවනේ මම දැන් ඔයගලන්ට පෙන්නන්නම් එක එක wallet වලට අදාළ ගද්දි අපි කියමු දැන් මේ මම pair කියන එක මේ ක්ලික් කරා pair එකට මිනිමම් withdraw එක ඩොලර් වලින් ගන්න තියෙන යාළුවනේ USDT එකක් තමයි එනකන් හිටියොත් ගන්න පුළුවන් USDT එකක් එනකන් අපි මේක බැලුවොත් මෙතනට එකක් එනකන්
USDT එකක් ආව ගමන් අපිට පේර් එකට ගන්න පුළුවන්. AdV cash වලට යාළුවනේ මෙතන 1.5ක් එන්න ඕනේ USDT. Tron ගන්න යාළුවනේ මෙතන USD එකක් එන්න ඕනේ. Dogecoin එක ගන්නත් USDT එකක් එන්න ඕනේ. මේ මෙතන එකක් එන්න ඕනේ 1.1 වගේ. ඊට පස්සේ BEP20 වලට යාළුවනේ ඩොලර් 5ක් එන්න ඕනේ. මෙතන 5ක් එන්න ඕනේ. මම ඔයගලන්ට කිව්වේ USDT මෙතන 5ක් එන්න ඕනේ කියලා ගන්න. ඉතින් මෙතනට 5ක් එන්න ඕනේ. ඔයගලන්ට ඒ කියන්නේ යාළුවනේ සාමාන්‍ය ඉතින් ඔයාලා වීඩියෝස් ටිකක් බලන්න බැලුවම ටික දවසක් ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි යාළුවනේ මේ සයිට් එකේ සීරෝ විස්තර මම කියලා දුන්නා කියලා මම දැන් මම හිතන්නේ. ඉතින් හැමදේම කියලා දුන්නා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා පළල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අනිවාර්යයෙන්ම මුල ඉඳන් අගටම වීඩියෝ එක බලලා ප්‍රශ්න අහන්න. වීඩියෝ එක කියන දෙයකට නම් මම උත්තර දෙන්නේ නැහැ යාළුවනේ. මොකද මම වීඩියෝ එකේ කියන හින්දා වීඩියෝ එක අගින් ඉඳන් මුලට බලන්න. සමහර යාළුවෝ බලන්නේ නැතුව ප්‍රශ්න අහනවා. බලලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් channel එක subscribe කරලා bell වල දාගන්න. තවත් මේ වගේ ඊමණි site එකක් ඉස්සරහට ගෙන්නම්. ඉතින් ඔයගොල්ලන්ට එතකන් යහපතක් මේවා විශ්වාස ආශිර්වාදය ලැබේවා. සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම.